අපේ ඇඹුලට සිළු දෙනාම ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු කොහොමද බ්‍රෙඩ් පුඩින් හදන්නේ කියලා. මේක හදන්න බිත්තර, බටර්, ෆ්‍රෙෂ් මිල්ක්, කිරිපිටි ඒ වගේ මවන් එකක් මේ මුකුත්ම අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හදන්න වැඩි වියදමක් යන්නේ නැහැ. ඒ වගේම ගොඩාක් ලේසියෙන් හදා ගන්න පුළුවන් ගොඩාක් රස පුඩින් එකක්. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. මම මෙතන අරන් තියෙන දවස් දෙක තුනක් විතර ගෙදර ඉතුරුණු පාන් පාන් පෙති පහක් තියෙනවා. ඊට අමතරව මේ තියෙන්නේ පාන් වර්ගයක්. ඉතින් මේ ටිකෙන් තමයි අද මම මේ පුඩින් එක හදන්නේ. මම මෙතන අරන් තියෙන පොල් කිරි කෝප්ප එක හමාර පාන් ටික පොඟව ගන්න අවශ්‍ය ප්‍රමාණයට පොල් කිරි ටික ගන්න. ඒ වගේම උකු පොල් කිරි දෙවනියට මිරිකලා ගන්න කිරි ටිකයි මිශ්‍ර කරලා මේ පොල් කිරි එක ගන්න. තව මෙතන සීනි මේස හැඳි පහක් තියෙනවා. ඉතින් ඔයාලගේ රසායන සීනි අඩු වැඩි කරගන්න පුළුවන්. කජු ටිකක් අරන් තියෙනවා. කජු අත්‍යවශ්‍යම නැහැ. රටින්දි 12ක් අරන් තියෙනවා. ඇට ඉවත් කරලා පොඩියට කපාගෙන තියෙන්නේ. ඉතින් රටින්දි නම් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. එතකොට තමයි පුඩින් එක ගොඩක්ම රස. ඒ වගේම මැල්ල තේ හැන්දා, රසායන ලුණු, කර්දමුම් ගුවැට 3ක්, සාදික ගෙඩියක් අරගෙන තියෙනවා. ඒක හොරර ටිකක් එකතු කරගන්නවා. ඉතින් මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. දැන් මම මේ පාන් ටික පොඩි කෑලි වලට කඩා ගන්නවා. දැන් මේ කඩාගත්ත පාන් වලට මම පොල් කිරි ටික දානවා. ඉතින් සමහර පාන් වලට අල්ලන පොල් කිරි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. එනිසා ඔයාලා පොල් කිරි ටික ටික දාන්න. දැන් මේ පාන් ටික අතින් පොඩි කර ගන්නවා මේ විදිහට. කිරි ගොඩක් දාලා පාන් ටික තලප වගේ හදා ගන්න එපා. මේ විදිහට කෑලි හිටින්න තමයි පාන් ටික පොඩි කර ගන්න ඕනේ. මේ කාණ්ඩ පොඩි කරගත්තට පස්සේ ඒකට සීනි ටික දානවා. රසායන ලුණු, වැනිලා, ඒ වගේම මං කර්දමුම් ගඩ තුන කුඩු කරලා එකතු කර ගන්නවා. රට ඉඳි ටික, කජු ටික එකතු කර ගන්නවා. මං තව කජු ටිකක් ඉතුරු කර ගන්නවා උඩින් එහාට. ඊළඟට සාදික ගෙඩිය මේ විදිහට පොඩි ප්‍රමාණයක් ග්‍රේට් කරලා එකතු කර ගන්නවා. දැන් මේ ටික ඔක්කොම අතින් මේ විදිහට හොඳට මිශ්‍ර කර ගන්නවා. මේ අමුද්‍රව්‍ය ටික අතින් පොඩි කරන්නේ නැතුව මේ විදිහට මිශ්‍ර කරගත්තාම ඇති. දැන් පුඩින් මිශ්‍රණය ලෑස්ති. ඉතින් පුඩින් දාන භාජනයට මේ විදිහට හොඳට දැම්මම බටර් ගානවා. ඊළඟට ඒකට හදාගත්තු මිශ්‍රණය දානවා. ඊළඟට මම ස්පැචුලා එකෙන් මේ විදිහට හිඩස් හිටින්නේ නැති වෙන්න හොඳට තද කරනවා. ඒ කුඩින් මේ විදිහට රට ඉදි ටිකක් වජු ටිකක් තියා ගන්නවා. ඊළඟට මේ විදිහට ෆොයිල් පේපර් එකකින් හොඳට කවර් කරනවා. දැන් අපි මේක ස්ටීම් කරමු. ඉතින් ඔයාලා රයිස් කුකර් එකේ ඉන්දියාපු තම්බලි ස්ටීමර් එකේ මේක ස්ටීම් කරගන්න පුළුවන්. අද මම මේ විදිහේ භාජනයක් තමයි ස්ටීම් කරන්න පාවිච්චි කරන්නේ. ඒකට වතුර දාලා මේ වගේ ස්ටෑන්ඩ් එකක් තියලා තියෙනවා. මේ විදිහට වතුර උතුරගෙන එනකොට හදාගත්ත පුඩින් එක තියලා වහනවා. දැන් මේක විනාඩි 30ක් ස්ටීම් කරගන්න ඕනේ. විනාඩි 30කට පස්සේ ඇරලා මේ විදිහට ටූත් පික් එකක් ගහලා බලනවා තැඹිලාද කියලා. ටූත් පික් එකේ මේ විදිහට ඇලිලාවට කමන්නේ නැහැ. විනාඩි 30ක් යනකොට මේ පුඩින් එක හොඳට ස්ටීම් වෙනවා. දැන් මම පුඩින් එක එළියට අරගෙන මේ විදිහට නිවෙන්න දෙනවා. පුඩින් එක ස්ටීම් කරලා හදපු හින්දා ඒකේ තෙත ගතියක් තියෙනවා. ඒ නිසා මේක හොඳට නිවෙනකන් තියෙන්න ඕනේ. නිවුණට පස්සේ මෙන්න මේ වගේ හොඳට තෙත ගතිය නැති වෙලා සෙට් වෙනවා. ඉතින් ඔයාලත් මේ රෙසිපි එක ට්‍රයි කරලා බලන්න. බිත්තර, බටර්, ෆ්‍රෙෂ් මිල්ක් මුකුත් පාවිච්චි කරේ නැති වුණාට ගොඩක් කිරි රසට තියෙනවා මේ බ්‍රෙඩ් පුඩින් එක. ඉතින් ඔයාලා එකපාරක් මේ බ්‍රෙඩ් පුඩින් එක හැදුවොත් නැවත නැවතත් හදන්න ආස හිතේ.
ඒ තරම්ම රසයි හදන්නත් ලේසි. ඉතින් ගෙදර තියෙන දේවල් වලින් ඉක්මනට හදා ගන්න පුළුවන් රස පුඩින් එකක් තමයි අද මම ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාල මගේ මේ රෙසිපි එකට කැමති නම් අපේ ඇම්බල සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔයාලගේ යාළුවෝ එක්කත් ෂෙයා කරගන්න. අපි තවත් දවසක රසවත් කෑමකින් නැවත හමුවෙමු. හැමෝටම සුබ දවසක්.